Aibong all Hamadinatame. Welcome back to my channel. So today I would like to share with you how to make a block for cowl blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට මම මීට කලින් cowl blouse මෝස්තර දෙකක් කියලා දීලා තියෙනවා. ඉතින් මේ අද තුන්වෙනි මෝස්තරේ අද ඔයාලට මම කියලා දෙන්නේ cowl blouse එකක් කොහොමද මැගී අත යොදාගෙන පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා මද බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් බලමු අපි කොහොමද මේක පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලට කැමති උසක් ගන්න පුළුවන් බ්ලවුස් එකේ උස විදිහට මම මෙතනදී අඟල් 20ක් පමණ තමයි උස විදිහට අරගෙන තියෙන්නේ. කියන්නේ මගේ බේසික් බ්ලවුස් එකේ උස ගානටම තමයි මම අරගෙන තියෙන්නේ. මෙතනදී ඔයාලට සයිඩ් ඩාට් එකක් දාන්න අවශ්‍ය නැහැ. ඒ නිසා මෙතනදී බලන්න මම මොනවද කරන්නේ කියලා. මගේ උරහිස මුදුනේ සිට ඉන දක්වා උසින් ඒ කියන්නේ මම අඟල් එකක් එකතු කරලානේ සයිඩ් ඩාට් එකක් හින්දා මෙතන අංශය උස වැඩි කරලානේ අරන් තියෙන්නේ. මෙතනදී මම ඒ අඟල උස නැවත අඩු කරලා ඒ උස මම මගේ බ්ලවුසේ උසට හිප් එකෙන් ලබා දෙනවා. මම මෙතනදී කිසිම ඩාට් එකක් නොදා තමයි මේ බ්ලවුස් එක නිර්මාණය කරන්නේ. එතකොට මගේ ඉන උස මම මෙතනදී වැඩි කරගත්තා. ඒ කියන්නේ මට කලින් 15ක් අරන් තියෙනවනේ මම 14යි දැන් ගන්නෙ. මොකද මම අංශ ඩාටේ අගය 15ට දුන්නු නිසා. ඉතින් මෙතනදී මම ලකුණු කරගන්නේ මගේ මේ උකුල වට එකතු කිරීම අඟල් 2 බෙදීම 4යි කියන ඒ මිනුම තමයි මෙතන ලකුණු කරගන්නේ. දැන් මේ විදිහට අපි පතුරම හදාගෙන තියෙනවා. ඉතින් අපේ උස කිසිම වෙනසක් වෙලා නැහැ. එකම වෙනස තමයි අපේ උරහිස මුදුනේ සිට ඉන දක්වා ගත්ත උස විතරක් වෙනස් වෙලා තියෙනවා. ඒ ඇරෙන්න ඔක්කොම එකම විදිහට තමයි තියෙන්නේ. දැන් ඉන ඩාට් එක මම මෙතන මාක් කරගන්නවා. ඒ වුණාට මම ඉන ඩාට් මොකුත් මහ ගන්න යන්නේ නැහැ. මේක ඔයාලට අවබෝධ කරලා දෙන්න ඕන නිසා තමයි මම මෙතන ඉන ඩාට් එක විතරක් ඇඳගත්තේ. මොකද අපි ඉන ඩාට් එකේ අගේ මෙතෙන්ට අපි දීලා තියෙනවා. ඒ වුණාට අපි ඉන ඩාට් එකක් මේකට මහ ගන්න යන්නේ. මොකද මේ පැටර්න් එකට එහෙම ඩාට්ස් මහලා ලස්සන නැති නිසා. ඉතින් ඔයාලට ඇදෙන සුළු රෙද්දක් තමයි මේ සඳහා පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලට පුළුවන් මෙතනදී බුරුලක් රහිතව බේසික් බ්ලොක් එක උනත් පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට වට කපා ගමු. දැන් අපිට අවශ්‍ය වෙනවා ඔයාලා කපාගත්ත පතුරෝමෙන් තව එකක්. දැන් ඔයාලා පාවිච්චි කරන රෙද්ද මේ විදිහට ඔයාලගේ බ්ලවුස් එකේ උස අනුව මේ විදිහට නමා ගන්න. පොඩ්ඩක් පල්ල වැඩිපුර රෙද්දක් තියෙනවා නම් හොඳයි. මොකද අපි මේ විදිහට කර්ණාකාර පටි කපා ගන්න. ඒ ආකාරයට තමයි අපේ පතුරන් කොටස් දෙක තියාගන්නේ. මම රෙද්ද මේ විදිහට ඔයාලා හිතන්න. ඔයාලා මේ නිල් පාට කොලේ රෙද්ද කියලා රෙද්ද මේ විදිහට නමාගෙන ඊට පස්සේ මැදින් ඉරක් ගහගෙන ඔයාලගේ පතුරම මෙන්න මේ ආකාරයට තියාගන්න ඕනේ. පතුරන් ඉදිරිපස කොටස් දෙකක් තමයි මෙතන තියෙන්නේ. දැන් අපි ඔයාලට පේන විදිහට අඟල් 5ක් මේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ඉඳලා මේ අපි ඇඳගත්ත ඉරට මේ විදිහට තියා ගන්නවා. ඉතින් එක පැත්තක අඟල් 5ක් තියාගෙන අනිත් පැත්තත් ඒ විදිහටම අඟල් 5ක් තියාගෙන අපි පතුරම මේ විදිහට තියා ගන්නවා. ඒ වගේම අපිට අපේ කර පළල වැඩි කරගන්න ඕන අඟලකින් මම ඒක කරගන්න හැටි කියලා දෙන්නම්. ඊට පස්සේ අපි මෙන්න මේ ආකාරයට මේක අලව ගත්තට පස්සේ නැවතත් අපේ කර පළලින් අඟලක් වැඩි වෙන ලෙස රූල තියලා කෙලින් අතට ඉරක් ඇඳ ගන්න ඕන. ඒ වගේම අපිට අවශ්‍ය කරන අතේ දිගත් අපි තීරණය කරන්න ඕන. මෙතනදී අතේ දිගට ඔයාලට අඟල් 5ක් 6ක් කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මං අඟල් 6ක් මේ විදිහට මාක් කරගන්නවා අපේ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා.
දැන් ඔයාලට පුළුවන් මේ විදිහට ඉන උස දක්වා ඇල රේඛාවක් ඇඳගෙන එතෙන් සිට වට ඇඳ ගන්න. අපේ මේ ඉන උකුල හැඩ වෙන තැනට තමයි මම අතේ දිග මාක් කරපු ඒ අංශය දික් කරගත්තේ. දැන් මෙතනදී අඟල් 1/2 පමණ දික් කරගන්න ඕනේ. දික් කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ පහළ වාටිය මේ විදිහට ඇඳ ගන්න. අඟල් 1 සිට 1/2 ඔයාලට මෙතෙන් සිට දික් කරගන්න පුළුවන්. මං කියවනේ කර පළල අපි අඟලකින් වැඩි කරගන්නවා කියලා. ඔයාලට මේ විදිහට රේඛාවක් මුලින් ඇඳලා පසුව ඔයාලට පුළුවන් කර පළල වැඩි කරගන්න. මං කියලා දෙන්නම් කොහොමද ඒක කරගන්නේ කියලා. අමාරු නැහැ. එතකොට මට මෙතන තියෙනවා මම මූලික කරේ ඉඳලා අඟල් 5 දෙපැත්තට ලකුණු කරගෙන තියෙනවා. ඔයාලගේ කර පළල ලකුණු කරගන්න තැන ස්ථානයේ ඉඳලා අඟල් 8ක් මම මේ විදිහට ලකුණු කරගෙන තියෙනවා. දැන් අපි බලමු මේ කර පළල කොහොමද මූලික කර පළල වැඩි කරලා අපි රේඛාවක් කොහොමද ඇඳගන්නේ කියලා. මෙන්න මේ විදිහට අඟල මම වැඩි කරගත්තා. දැන් හොඳින් බලන්න මම නැවතත් මේ විදිහට රේඛාවක් ඇඳගත්තා. එතකොට ඔයාලට මූලික කර පළලටම මේක නිර්මාණය කරගන්නත් පුළුවන්. කර පළල ටිකක් වැඩිපුර ඕන නම් අර මම දෙවෙනි පාරට පෙන්ලා දීපු විදිහට කපා ගන්න පුළුවන්. ඔයාලගේ අර 8 ලකුණු කරගත්ත තැන ඉඳලා අඟලක් පහළට. දැන් අපි ඉදිරිපස නිර්මාණය කරලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට වට කපලා පිටුපස කොටස නිර්මාණය කරගන්න. ඉතින් පිටුපස අමාරු නැහැ. ඔයාලට තනි පළුවට තමයි පිටුපස නිර්මාණය කරගන්න වෙන්නේ. මේ වගේ පළු දෙකක් එකට තියලා කරගන්න අවශ්‍ය නැහැ. එතකොට ඔයාලට මේ විදිහට මේ වැක්කිරෙන කොටස තමයි කවුල් බ්ලවුස් එකක හැඩය ඔයාලට ලබලා දෙන්නේ. දැන් පිටුපස කොටස නිර්මාණය කරනකොටත් මේ විදිහටම ගන්න. ඔයාලගේ මං ගත්තේ මද බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් නැම්මට මේ විදිහට එකපාර තියාගන්න පුළුවන්. පළු දෙකක් වෙන වෙනම තියලා කපා ගන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ මං මූලික කර පළලින් අඟලක් වැඩි කරගත්තා. දැන් ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා ඉදිරිපසට ගත්තා වගේම අඟල් 6ක් වැඩි කරගෙන අලුත් උරහිස රේඛාව මම මේ විදිහට අඳගෙන ගන්නවා. ඊට පස්සේ අර වගේම මේ අපේ මේ ඉන උස තියෙනවනේ ස්වභාවික ඉන උස ඒ දක්වාම නැවත ඇල රේඛාවක් ඇඳ ගන්නවා. ඉතින් ඔයාලා ඇදෙන සුළු රෙද්දකින් මේක මහන නිසා අමුතුවෙන් මෙහෙම වාසි ඔයාලට තියාගන්න අවශ්‍ය නැහැ. මේ රෙදි කොටසෙන්ම මහගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඇදෙන සුළු රෙද්දකින් තමයි මේක ගොඩාක් ලස්සන කඩා හැලෙන රෙද්දකින්. ඉතින් මේ විදිහට ඔයාලට වාටි මහගන්න පුළුවන්. ඒ වගේම කර මහගන්න පුළුවන්. ඉන්පසු ඔයාලට උරහිස මේ විදිහට මූට්ටු කරලා මේ අංශත් මහගන්න පුළුවන්. ඉතින් හරිම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් බ්ලවුස් එකක්. විනාඩි 10ක් වගේ ඉතාම අඩු කාලෙකදී ඔයාලට මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි උරහිස් දෙක මූට්ටු වෙන්න ඕනේ. කර කොටස් මහලා තමයි ඔයාලා මේ විදිහට උරහිස් එහෙම මහ ගන්න ඕනේ. එතකොට ඔයාලට ලේසි. ඊට පස්සේ ඔයාලට අංශ මහලා වාටි මහ ගන්න පුළුවන්. ඉතින් හරිම පහසුවෙන් කරගන්න පුළුවන් බ්ලවුස් එකක්. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.
ඉතින් අමතක කරන්න එපා තාමත් subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න. ඔයාලා හැම දිනාටම බොහොම ස්තුතියි. අයබෝවන්.